අදත් ඔය එකතු වෙන්නේ අපේ දෙවෙනි ඩාට් වීඩියෝ එකත් එක්ක. අද අපි කතා කරන්න හදන්නේ කොහොමද අපි ඩෙවලොප්මන්ට් එන්වයරන්මන්ට් එක සෙටප් කරගන්නේ කියලා අපිට ඩාට් ප්‍රෝග්‍රෑමින් කරන්න. හරි. අපි එන යමු වීඩියෝ එකට. ඔය දැන් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා ඔයාලට පුළුවන් වෙබ් බ්‍රවුසර් එකේ dart.dev කියන වෙබ්සයිට් එකට යන්න. ඒකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් බලාගන්න. අපි කලින් වීඩියෝ එකේදී මේ වෙබ්සයිට් එක ගැන ඩීටේල් කතා කරා. එතකොට මේ වෙබ්සයිට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා get.dart කියලා link එකක්. ඔයා ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ වගේ ડોකියුමන්ටේෂන් එකක් තියෙනවා. කොහොමද මේ Dart SDK එක setup කරන්නේ කියන එක ගැන. එතකොට මෙතනදී යාලා විස්තර කරලා තියෙනවා Dart SDK ගැන විස්තර ටිකක්. සා මෙතන ඔයාලට Dart SDK overview එකට ගිහිල්ලා ඔයාලට ඩීටේල් බලා ගන්න පුළුවන්. නමුත් මම මේක වැඩි දුර කතා කරන්න ගන්න නැහැ. අපි බලමු කොහොමද මේ Dart development environment එක අපේ කම්පියුටර් එකේ setup කරගන්නේ කියලා. මෙතනදී දෙවෙනි පැරග්‍රාෆ් එකේදී යාලා කියලා තියෙනවා Flutter 1.21 version එකත් එක්ක Flutter SDK එක ඇතුළෙම Dart SDK එක include වෙලා තියෙනවා කියලා. ඔය ඇත්තටම මේ SDK මෙන්න මේ වගේ terms වලට අලුත් කෙනෙක් නම් ඇත්තටම ඔයාට පුළුවන් මේ ගැන වැඩි දුර ඉගෙන ගන්න ඉන්ටර්නෙට් එකේ search කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට comment section එකේ අපේ අහන්න පුළුවන්. කොහොම වෙතත් SDK කියලා කියන්නේ software development kit එකක්. එතකොට අපිට අපේ ඕනම කරන අපි software එකක් develop කරන්න ඕන නම් අපිට ඒ languages වලට හෝ ඒ frameworks වලට අදාළ කරන විදිහට අපිට software development kit එකක් තියෙනවා. ඒ kit එක පාවිච්චි කරලා තමයි අපිට ඕන කරන development කරන්න පුළුවන්කම තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ ගැන වැඩි විස්තර ඉන්ටර්නෙට් එකේ හොයලා බලන්න. මම මේ ගැන කතා කරන්න යන්නේ නැහැ වැඩි. නමුත් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. දැන් අපි මෙතනද බැලුවා වගේ මෙතන තියෙනවා 1.21 කියන Flutter SDK version එකත් එක්ක ඇත්තටම Dart මේක ඇතුළෙම එනවා කියලා. මේක include වෙලා තියෙන කියලා සම්පූර්ණම Dart SDK එක. ඒක නිසා මම හිතන්නේ අපි Flutter SDK එක setup කරගත්තා නම් අපේ කම්පියුටර් එකේ ගොඩක් හොඳයි. මොකද මම හිතනවා ඔයාලත් දැන් අපේ වීඩියෝ සීරීස් follow කරන ගමන් හෝ ඔයාලට Flutter development වලට තමයි විශේෂ කැමැත්තක් තියෙන්නේ කියලා. අපි ඉස්සරහට බලමු Dart පාවිච්චි කරලා තවත් එක එක જાති කියන web applications එහෙම නැත්නම් API development වගේ දේවල් කරන්නේ කොහොමද කියලා. අපි ඒ වුණාට mainly focus කරන්නේ Dart ඉගෙනගෙන ඊට පස්සේ Flutter හරහා එහෙම නැත්නම් Flutter framework එක හරහා mobile application develop කරන්නේ කොහොමද කියන එක ගැන ඉගෙන ගන්න. ඒක නිසා මම හිතනවා අපි මුලින්ම Flutter SDK එක setup කරගත්තොත් අපිට ගොඩක් වටිනවා කියලා. ඒ වගේම යාලා මෙතනදී පහලින් යාලා කියලා තියෙනවා ඇත්තටම ඔයාලට Flutter SDK එක install කරන්න ඕනේ නැත්නම් මේ කියන්නේ උදාහරණයක් විදිහට මෙන්න මේ requirements නම් ඔයාලට තියෙන්නේ ඔයාට Flutter SDK එක install කරන්න ඕනේ නැහැ. කෙලින්ම ඔයාට Dart SDK එක විතරක් install කරගන්න පුළුවන් කියලා. උදාහරණයක් විදිහට ඔයා Flutter use කරන්න කැමැත්තක් නැහැ. ඔයා ඇත්තටම Dart වලින් වෙන වැඩක් කරන්න තමයි හිතාගෙන ඉන්නේ. අන්න ඒ වගේ reason එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් කෙලින්ම Dart SDK එක විතරක් install කරන්න. එහෙම නැත්නම් ඔයා Flutter 1.21 කියන version එකට කලින් Flutter version එක නම් පාවිච්චි කරන්න. එතකොට ඔයාට Dart SDK එක වෙනම setup install කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ සමහරලාට resource ප්‍රශ්න තියෙනවා නම් කියන්නේ DC space ප්‍රශ්නයක් තියෙනවා. එතකොට download time එක කියන්නේ මෙතන SDK එකේ size එක ගොඩක් වැඩි megabyte 800 ගණක් විතර තියෙනවා. එතකොට මේ වගේ ඔයාට ඒක download කරන්න ගොඩක් වෙලා යනවා. හරි අන්න ඒ වගේ තියෙන resource ප්‍රශ්න නිසා ඔයාලට සමහරලාට Flutter SDK එක ඕනේ නැහැ. Dart විතරක් ඇති කියලා හිතනවා නම් ඔයාට පුළුවන් කෙලින්ම Dart installation එකට යන්න. හැබැයි ඔයා මෙතන Dart installation එක කරනකොට ඔයා දැනගන්න ඕන දේ තමයි ඇත්තටම ඔයාට ඕන කරන්නේ Dart විතරද නැත්නම් ඔයාට Flutter ඕනද කියන එක ගැන decide කරලා ඔයාට පුළුවන් කැමති SDK එක select කරගන්න. ඊට පස්සේ ඔයාට මෙතනදී ඇත්තටම ඔයා Dart SDK එක නම් setup කරන්න හදන්නේ කොහොම වෙතත් ඔයාගේ requirement එක හැටියට. එතකොට ඔයාට simply පුළුවන් මෙයාලා මේ දීලා තියෙන instruction වලට අනුව මෙතනට ඔයාට කැමති operating system එක select කරලා එයාලා මෙතන instruction දීලා තියෙනවා කොහොමද ඔයාගේ SDK installation එක කරන්නේ කියලා. එතකොට මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මොනවද system requirements මේවා install මේ SDK එක install කරන්න කියන එකත් ඔයාලට පහලින් මේකට බලා ගන්න පුළුවන්. කොහොම වෙතත් මම අද කතා කරන්න හදන්නේ කොහොමද Flutter SDK එක setup කරගන්නේ කියලා. මොකද ඒකේ ඇතුළේම අපිට Dart SDK එකත් හම්බෙනවා. සහ අපි ඉස්සරහට Flutter development කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා අපි මෙතනදී Flutter SDK එක setup කරන එක ගැන ඉගෙන ගත්තොත් ගොඩක් හොඳ වෙයි කියලා මම හිතනවා. හරි අපි එහෙනම් යමු මේ link එකට. මම control click කරනවා මේ link එක උඩ. නැත්නම් ඔයාලා just click කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ගියාට පස්සේ ඔයාලට හම්බෙනවා flutter.dev එක ඇතුලේ තියෙන get started කියන documentation එකට මෙන්න මේ විදිහට navigate වෙනවා. ඒකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි options කීපයක් තියෙනවා වගේ operating system එක අනුව ඔයාලට කැමති ඔයා පාවිච්චි කරන operating system එකට අනුව ඔයාලට පුළුවන් කැමති option එක select කරගන්න.
එතකොට මේ වෙලාවේදී මම පාවිච්චි කරන්නේ Windows operating system එක නිසා මම Windows option එක select කරනවා. හැබැයි ඔයා Mac OS user කෙනෙක් නම් ඔයාලට Mac OS පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් Linux or Chrome OS ඔයාලට OS එක අනුව select කරන්න පුළුවන්. මෙතන Windows එකට අපි click කරොත් එහෙම යාලා මුලින්ම පෙන්නනවා මොනවද තියෙන ඕනේ system requirements කියලා ඔයාලට ඕන කරන විදිහට මේ flat SDK එක setup කරගන්න. එතකොට යාලා දීලා තියෙන operating system එක, එතකොට disk space එක, එතකොට tools මේ ඊට අමතරව PowerShell එක, එතකොට තවත් මේ ඕන කරන JIT bash එක වගේ දේවල් setup කරගන්න කොහොමද කරන්න කියලා, ඒ කියන්නේ අදාළ කරන tools මොනවද කියන එකත් එයාලා මෙතනදී කියලා තියෙනවා. ඇත්තටම ඔයාලට JIT වලින් කියන්නේ සම්පූර්ණ මෙන්න මෙතනදී කියලා තියෙනවා. ඔයාලට පුළුවන් Flutter repository එකකින් ඔයාලට පුළුවන් කෙලින්ම එයාලගේ SDK එක stable version එක clone කරගන්න. එහෙම කරනවා නම් ඔයා JIT installation app කරලා තියෙනවා නම් ඔයාලට පුළුවන් කෙලින්ම මේ clone කරන method එක පාවිච්චි කරලා ඔයාගේ SDK එක setup කරගන්න. එතකොට මෙතනදී ඔයාලට ඊළඟ ස්ටෙප් එකට આવොත් මෙතන කියලා තියෙනවා get the flat SDK කියලා. ඊට පස්සේ first option එක විදිහට දීලා තියෙනවා ඔයාලට stable version එක 2.5.3 එක download කරගන්න පුළුවන් zip file එකක් විදිහට. මෙතන දීලා තියෙනවා ඔයාලට button එක. එතකොට මේ කියන version එකට අමතරව ඔයාලට කලින් releases ඕන නම් ඔයාලට පුළුවන් මේ link එකට යන්න. ඒ link එක ඊට වඩා බලා ගන්න පුළුවන් වෙයි. previous versions තියෙනවා. ඔයාලට කැමති version නම් මෙතෙන් select කරන්න පුළුවන්. කොහොමද අර stable version එක අපිට දැනට තියෙන stable version එක ගන්න ගොඩක් හොඳයි. ඒක නිසා අපි මේ zip එක download කරගන්නවා. ඒක download කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන දේ තමයි ඔයාලට පුළුවන් මේ කියන zip එක ඔයාලට extract කරන්න පුළුවන්. ඇත්තට මේ zip එක ඇතුලේ තියෙන Flutter කියලා folder එකක් ඇතුලේ තමයි ඔයාලට සම්පූර්ණ content එක තියෙන්නේ. එතකොට මේක download කරලා ඔයා මේක extract කරගත්තට පස්සේ ඔයාලට Flutter කියන folder එක හම්බ වෙනවා. ඒක ඔයාලට කැමති location එක තියාගන්න පුළුවන්. ඔයාගේ disk එක space එකක් තියෙන තැනක තියාගන්න. මේක C drive එකේම තියන්න ඕන කියලා එකක් නැහැ. ඔයාලට කැමති drive එක තියාගන්න පුළුවන්. එයාලා මෙතන example එකක් දීලා තියෙනවා. ඔයාලට මෙන්න මේ වගේ location එක තියන්න පුළුවන්. නමුත් මේක C drive එකේම තියන්න කියලා අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට පුළුවන් ඔයාලට කැමති place එක තියෙන location එකට ඔයාලට මේක move කරගන්න පුළුවන්. හරි. මම කලින්ම මේ zip file එක download කරගත්තා video එක create කරන්න කලින්. මොකද time එක ගොඩක් වෙලාවට අපිට යන නිසා. ඒකට ඔයාලට පුළුවන් simply මේක download කරන්න. ඒක download කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඔයාට Flutter Windows 2.5.3 කියන stable version එකේ zip file එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ zip file එක ඔයාලට කැමති location එකක ඔයාලට extract කරන්න තියෙන. ඇත්තටම මම මගේ F drive එක ඇතුලේ extract කරලා පස්සේ මට Flutter කියන folder එක හම්බ වෙනවා. ඒ folder එක ඇතුලේ බලා ගන්න පුළුවන්. සේරම SDK Flutter SDK එකට අදාළ කරන files ටික මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මේ විදිහට extract කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ bin folder එක ඇතුළට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි dart.bat කියලා ෆයිල් එකක් තියෙනවා. මේක batch file එකක්. ඒ වගේම flutter.bat කියලා ෆයිල් එකක් තියෙනවා. Windows batch file එක මෙන්න මේ විදිහට. ඒතකොට මෙහෙම ෆයිල් දෙකක් තියෙනවා. ඒතර ඇත්තටම මෙතනදී මේ dart.bat එක ඇත්තටම bat එක use කරන්නේ අපිට ඕන කරන dart command run කරන්න අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේක තමයි එයාලා මේ කතා කරන dart SDK එක. ඊට අමතරව මෙයා අතරම reference කරනවා තව files. නමුත් මෙතන මේක හරහා තමයි ඔයාලට dart command execute කරන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට flutter.bat file එක හම්බ වෙනවා Windows batch file එක. ඔයාලට මේ file මෙන්න මේ Flutter කියන එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් Flutter වලට අදාළ කරන commands run කරන්න. එතකොට command line එකේ command line utilities ඇත්තට මෙන්න මේ batch file හරහා ඔයාලට දෙනවා. එතකොට ඔයාගේ development වලදී ඔයාලට ඕන කරන විදිහට commands run කරන්න මෙන්න මේ batch file හරහා ඔයාලට කරන්න පුළුවන්. හරි. කොහොම වෙතත් ඔයාලට පේනවා ඇති ඔයා මේක ඔයාගේ අදාළ කරන location එකට දාගත්තට පස්සේ ඒ location එකේ ඔයාගේ SDK එක තියෙන එකේ bin folder එක ඇතුලේ තමයි අපිට ඕන කරන මෙන්න මේ batch file එක තියෙන්නේ. එතකොට අපි command line එක open කරගෙන ඒතර ඒ අදාළ කරන CMD එකේ අපි Flutter හෝ Dart කියන command run කරන්න ඕනේ නම් ඔයා මේ දැනට තියෙන setup එකේ හැටියට ඔයාට මෙන්න මේ folder එක ඇතුලේ මේ ඉඳගෙන ඔයාට CMD එක open කරගන්න වෙනවා. මොකද හේතුව ඔයාගේ Dart සහ Flutter කියන batch file තියෙන මෙතන නිසා. ඔයා හිතනවා නම් Dart හෝ Flutter commands පාවිච්චි කරලා ඔයාගේ මේ අදාළ කරන ඔයා ලියලා තියෙන files ඔයා execute කරගන්න ඕනේ එහෙම නැත්නම් run කරගන්න ඕනේ කියලා. එතකොට ඇත්තටම ඔයාට මේ location එකේම terminal එකක් open කරගන්න වෙනවා. එතකොට ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ Dart file තියෙන මොන location එකේද කියන එක හරියටම path එක දීලා තමයි ඔයාට run කරන්න වෙන්නේ. ඇත්තට මේක පොඩ්ඩක් කරදර වැඩක්. අනිත් එක ඔයාගේ IDs අනිත් මේ Dart වලට සම්බන්ධ සහ Flutter වලට සම්බන්ධ කරන අපිට IDE setup කරන්න වෙනවා. ඒ කියන්නේ development software ඕන කරන මේ අදාළ කරන development කරන්න ඕන කරන software install කරන්න වෙනවා. එතකොට එයාලටත් globally මේ කියන commands ඒ කියන්නේ Flutter සහ Dart access කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. එහෙම තිබ්බොත් තමයි ඒක ලේසි වෙන්නේ. ඒක නිසා මෙන්න මේ කියන දේ කරන්න ඔයාලට කරන්න තියෙන simply
මෙන්න මේ bin folder එකේ තියෙන මේ path එක copy කරගන්න. එතකොට මේකේ මගේ දැනට තියෙන F drive එකේ flutter කියන folder එක ඇතුලේ bin කියන folder එක ඇතුලේ තමයි මගේ flutter සහ dart batch files තියෙන්නේ. එහෙම නැත්නම් මේ අදාළ කරන executable තියෙන්නේ. එතකොට මම මෙන්න මේ path එක copy කරගෙන ඔයා කරන්න ඕනේ ඔයාගේ Windows key එක press කරලා ඔයාට පුළුවන් environment variable කියලා ඔයාට පුළුවන් type කරන්න simply. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙහෙම option එකක් තියෙනවා edit the system environment variables කියලා. එතකොට මේ click කරලා මම හිතනවා දැනටම මේ සම්බන්ධව දන්නවා ඇති. ඔයා දන්නේ නැතිනම් ඔයාට පුළුවන් මේ steps follow කරන්න. ඊට පස්සේ මෙතන ඔයාට open වෙන system properties කියලා window එක. ඒ window එකේ තියෙන environment variable කියන button එකට click කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙයි user specific environment variable මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම system වලට සම්බන්ධ system specific variables මේ විදිහට තියෙනවා. ඔයාට පුළුවන් මේ system variable කියන එක යටතේ මෙන්න මේ path කියන එක double click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ ඇත්තටම system variables يعني system environment variables එක මෙන්න මේ විදිහට configure වෙලා තියෙනවා. මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ simply මෙන්න මේ new button එක click කරන්න. click කළා මේ වගේ ඔයාට පෙනේවි මෙහෙම box එකක්. එතකොට එතනට paste කරන්න ඔයාගේ copy කරගත්ත flutter path එක flutter එකේ bin path එක. ඇත්තටම මම මේ වෙනකොටත් ඒක setup කරන්න තියෙන්නේ මෙතන. ඒක නිසා මම ආයෙ මේක paste කරන්න යන්නේ නැහැ. එතකොට මේ විදිහට ඔයාට ඉන්නවා මේක අදාළ කරන location එක දාගත්තට පස්සේ ඊට පස්සේ ඔයා මේක click OK කරන්න. ඊට පස්සේ මෙතනත් click OK කරලා මෙතනත් click OK කරන්න. කරාට පස්සේ ඔයාට පුළුවන් simply ඔයාගේ terminal එක open කරන්න. ඒක open කරාට පස්සේ දැන් මම ඉන්නේ කෙලින්ම මේ bin path එකේ නෙමෙයි. මම ඉන්නේ CEK users වල මගේ username එකේ තියෙන location එකේ මම ඉන්නේ. එතකොට මේ location එකේ ඉඳන් උනත් මට run කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ dart සහ flutter commands අපි දැන් system variable හදාගත්ත නිසා. ඒක බලන්න ඔයාලට පුළුවන් ඉස්සෙල්ලාම ඔයාලට dart command run කරන්න පුළුවන් කියලා බලන්න ඔයාලට simply type කරන්න පුළුවන් dart කියලා. එහෙම type කරොත් එහෙම type කරලා enter කරොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙතන command line utilities තියෙනවා for dart development කියලා මෙතන ඔයාලට වැටලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි dart මෙතන commands තියෙනවා dart run pub migrate format test වගේ මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි අදාළ කරන dart command තියෙන. එතකොට ඔයාගේ dart ඇත්තටම දැන් ඔයාගේ SDK එක හරියටම ඔයා link කරගන්නන් තියෙන්නේ. එතකොට ඔයාට globally එක access කරන්න පුළුවන් නම් ඔයාට මෙන්න මේ වගේ දෙයක් එන්න ඕනේ. නැත්නම් ඔයාට error එකක් තමයි එන්නේ. එතකොට දැන් ඔයාට පේන හැටි මෙතනදී අපි dart configuration ටික අපේ computer එකේ අපි කරගෙන තියෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් flutter තියෙනවද කියලා බලන්න. ඔයාට පුළුවන් simply flutter කියලා type කරන්න මෙතන. ඒක type කරාට පස්සේ ඔයාට මේ උඩින් dart වලට ආවා වගේම ඔයාට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් මේ output එක. එතකොට මෙතන තියෙනවා සේරම flutter එක run කරන්න පුළුවන් සේරම commands ටික. එතකොට ඔයාලට මෙහෙම output එකක් එනවා නම් ඔයාලට පුළුවන් flutter setup එකෙත් යම්කිසි කොටසක් complete කරා කියලා ඔයාලට ගන්න. මොකද ගැටලුවක් නැතුව ඔයාලට flutter කියන commands run කරන්න පුළුවන්කම තියෙනවා දැන් command line එකේ. හැබැයි අපි ඇත්තටම flutter development කරනකොට අපිට මේක විතරක් ප්‍රමාණවත් නැහැ. අපිට තව setup කරගන්න ඕන කීපයක් තියෙනවා. අපි බලමු කොහොමද මේ දේවල් කරන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් simply දැන් flutter ඔයාගේ command line එකේ available නිසා ඔයාලට පුළුවන් මෙතන flutter doctor කියන command එක දාන්න. flutter doctor කියන command එකෙන් කරන්නේ මොනවා හරි ඔයාගේ setup එකේ මොනවා හරි flutter වලට සම්බන්ධ issues තියෙනවා නම් flutter development වලට අදාළ කරන issues තියෙනවා නම් ඔයාලට සේන මෙයා බලලා check කරලා බලලා කියන මෙන්න මේ issues තියෙනවා මේ දේවල් fix කරගන්න කියලා. මේ command එක මම run කරොත් එහෙම එයා මෙන්න මේ විදිහට search කරලා බලනවා. බලවට මොනවා හරි issues තියෙනවා නම් මෙතන issues පෙන්නයි කොච්චර issues තියෙනවද කියන එක සහ මෙතනදී වැරදි ලකුණ හෝ මේක yellow color වෙලා ඔයාට පෙන්නයි අදාළ කරන issue එකත් එක්කම. මේ වෙලාවේදී මගේ computer එකේ කිසි ගැටලුවක් නැහැ. සේරම setup එක okay. නමුත් ඔයාට මේ කියන flutter doctor එක ඉස්සෙල්ලාම run කරනකොට ඔයාට එන්න පුළුවන් issues කීපයක් ගැන මම කතා කරන්නම්. එතකොට මම හිතනවා ඔයාට ඒක ඔයාගේ setup එකේදී ඔයාට මේ දේවල් ටික fix කරගන්න පුළුවන් කියලා. හැබැයි මොනම වෙලාවක හරි මම කතා කරන issues වලට අමතර issue එකක් මොකක් හරි ඔයාට එනවා නම් ඔයාට පුළුවන් අපේ comment section එකේ හෝ අපේ WhatsApp group එකෙන් අපෙන් අහන්න. එතකොට අපි ඔයාට help කරන්නම් කොහොමද හරියට මේ setup එක configure කරගන්න කියලා. setup එක කරන්න කියලා. හරි. දැන් මේ විදිහට එනකොට අපිට එන්න පුළුවන් පළවෙනි issue එක තමයි අපි flutter මේ විදිහට SDK එක අපි link කරගත්තත් අපි මේ විදිහට download කරලා මේ bin path එක අරගෙන ඒක අපේ system variable වලට දාලා අපි මේ විදිහට link කරගත්තත් flutter commands වැඩ කරන්න flutter development කරන්න නම් අපිට ඕන කරනවා Windows operating system එක නම් ඔයා පාවිච්චි කරන්නේ ඔයා ගොඩක් කලාවට Android applications තමයි හදන්නේ. ඔයාට iOS development කරන්න ඕන නම් ඔයාට Xcode හරහා open කරගන්න පුළුවන්කම තියෙනවා. ඔයා develop කරන දේවල් කියන flutter application කරලා ඔයාට පුළුවන් iOS device වලට run කරගන්න. එතකොට ඔයාට Mac OS එක පාවිච්චි කරන්න වෙනවා. එතකොට Windows නම් පාවිච්චි කරන්න දැනට ඔයාට පුළුවන් Android Studio install කරගෙන ඔයාට emulators හදා ගන්න පුළුවන්. ඇත්තටම අනිවාර්යයෙන්ම Android Studio install කරන්න ඕනේ ඔයාගේ
Flutter development කරන්න කියන එකක් නැහැ. ඔයාට ඇත්තටම Android Studio install කරගත්තාම ඔයාට තියෙන වාසිය තමයි ඔයාට ගොඩක් වෙලාවට ඔයාට command line එකෙන් කරන්න ඕන කරන දේවල් ගොඩක් වෙලාවට ඔයාට UI එක පාවිච්චි කරලා කරන්න පුළුවන්කම තියෙනවා. සහ ඔයාට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් කොහොමද මේ configuration කරන්නේ සහ application එක run කරන්නේ කොහොමද වගේ කියන දේවල් Android Studio එක පාවිච්චි කරලා ඔයාට ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඒක නිසා ඔයා ඇත්තටම Flutter development වලට අලුත්ම කෙනෙක් නම් ඔයාට පුළුවන් Android Studio install කරගන්න. මොකද ඒක මට recommend කරන්න පුළුවන් හේතුව තමයි ඔයා Android Studio නැතුව වෙන tool එකක් ඔයා පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවා නම් Flutter development කරන්න උදාහරණයක් විදිහට VS Code වගේ. එතකොට ඔයාට VS Code වල extension තියෙනවා. ඔයාට ඕන කරන විදිහට මේ run කරන්න පුළුවන් වෙන්නේ. support එක ඔයාලා development වලට අදාළව හම්බෙනවා. නමුත් ඔයාට emulators හදාගන්න, එතකොට කොහොමද ඒවා run කරන්නේ, එතකොට emulators වල issues ආවොත් කොහොමද ඒවා හරියට fix කරගන්නේ වගේ කියන දේවල්, වෙන වෙනම configuration කොහොමද කරන්නේ වගේ කියන දේවල් වලට ඔයාට කරන්න ඕන වුණොත් එහෙම මම හිතන්නේ Android Studio එක setup කරන් තියාගෙන හිටියොත් එහෙම ඔයාට ඒක ලේසියෙන් කරගන්න පුළුවන්. එහෙම නැතිනම් ඔයාට කරන්න පුළුවන් දේවල් තියෙනවා. කියන්නේ command line එක පාවිච්චි කරලා ඔයාට කරන්න පුළුවන්. නමුත් ඔයාට ඒක එච්චරම ලොකුවට තේරෙන්නේ නැහැ වගේ ගතියක් තේරෙනවා. ඔයාට පුළුවන් Android Studio install කරගන්න. මම ඒක ගැන ටිකක් detail කියන්න හේතුව තමයි සමහර අයට Android Studio install කරගෙන කරන ගොඩාක් ලාට ලේසි. සමහර අය හිතනවා යාට command line එකම වැඩ කරලා හොඳට ඉගෙන ගන්න ඕන කියලා. එතකොට ඒක නිසා ඒ හැමදේම command line එකම පාවිච්චි කරලා කරන අයත් ඉන්නවා. එතකොට ඔයාගේ කැමති option එක අනුව ඔයාට මේක select කරගන්න පුළුවන්. ඔයා Android Studio install කරලා නම් ඔයාගේ Android development කරන්න හදන්නේ ඔයාට simply Android Studio download කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ website එකට යන්න. එතකොට මේ website එකට ගියාට පස්සේ ඇත්තටම developer.android.com කියන එකට තමයි යන්නේ. එතකොට මෙතනදී ඔයාට පුළුවන් මෙතන download Android Studio කියන මේ කියන බටන් එක එහෙම නැත්නම් link එක ඔයාට click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාට පුළුවන් Android Studio download කරගන්න. download කරගත්තට පස්සේ ඔයා simply ඒක install කරගන්න ඔයාගේ computer එකේ සාමාන්‍ය software එක install කරනවා වගේ. ඒකෙදී ඔයාගෙන් අහන instruction ඔයාට තේරෙන්නේ නැතිකමක් තියෙනවා නම් ඒ දේවලුත් අපෙන් අහන්න පුළුවන්. එතකොට ඔයාට මේක ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. මේක install කරගන්න ඔයාට simply මේ වැඩේ කරගන්න පුළුවන් download වුණාට පස්සේ. ඊට අමතරව අපි අර කලින් කතා කරා වගේ ඔයා ඇත්තටම Android Studio download කරගන්නේ නැතුව ඔයාට Android SDK එක විතරක් පාවිච්චි කරලා ඔයා Flutter development කරන්න කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන් simply Android Studio ඔයාට download කරගන්න ඕනේ නැහැ. ඔයාට Android SDK එක විතරක් setup කරගෙන ඔයාට ඕන කරන විදිහට development කරන්න පුළුවන්. හැබැයි ඔයාට ඒකට editor එක විදිහට ඔයාට පුළුවන් VS Code වගේ similar edit එකක් ඔයාට පාවිච්චි කරන්න ඔයාගේ development කරන්න. ඔයාට Android SDK එක විතරක් setup කරගන්න ඕන නම් ඔයාට පුළුවන් simply developer.android.com එකට ගිහිල්ලා මෙන්න මෙතන download Android Studio කියන එක තැන ඔයාට මෙතන තියෙන download options වල click කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න එතන පොඩ්ඩක් පහළට එනකොට මෙතන තියෙනවා command line tools only කියලා section එක. මෙන්න මේ section එකේ ඔයාලට පුළුවන් SDK manager කියන එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඇත්තටම ඔයාලට පුළුවන් මෙන්න මේ කියන zip file එක download කරලා ඔයාලට command line tools එක setup කරගන්න අපි අර කරා වගේ. එතකොට ඔයාලට පුළුවන් ඒක SDK manager කියලා තියෙන එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් SDK එකට ඕන කරන විදිහට packages ඔයාලට ඔයාගේ requirements වලට අනුව install කරගන්න. එතකොට මෙතනදී ඇත්තටම ඔයාලට Android Studio එකම setup කරනවා වගේ disk එකේ space එකක් ගන්න නැහැ. ඔයාලට ඕන කරන tools ටික විතරක් ඔයාලට install කරගන්න පුළුවන්. හැබැයි මෙතනදී Android Studio install කරගත්තොත් ඔයාට ගොඩක් වෙලාවට අනවශ්‍ය විදිහට ඔයාට එන්න පුළුවන් ගැටලුස් අඩු වෙලා ඔයාගේ environment එක ready වෙනවා ඔයාට ඕන කරන විදිහට development කරන්න. ඒක නිසා තමයි මම කියන්නේ ඔයා තාමත් මේ ගැන ඉගෙන ගන්න කෙනෙක් නම් මුලින් ඉඳන් ඔයාට පුළුවන් Android Studio setup එක කරන්න. හරි. මෙතනදී දැන් අපි කලින් කතා කරා අපි මේක Android Studio download කරගන්නවා. කරගෙන ඔයා සාමාන්‍ය simple විදිහට ඔයාට පුළුවන් double click කරලා install කරගන්නවා වගේ software එක install කරගන්නවා වගේ. ඒක install කරගත්තට පස්සේ මම මේ විදිහට පුළුවන් මගේ computer එකේ තියෙන Android Studio මෙහෙම open කරගන්න. එතකොට ඔයාගේ computer එකත් install වුණාට පස්සේ ඔයාට Android Studio මෙන්න මේ විදිහට open කරගන්න පුළුවන්. Android Studio open කරගත්තට පස්සේ මෙතනදී ඇත්තටම මගේ තියෙනවා මෙතන මම හදාගත්ත test Flutter project එකක්. නමුත් මේක ගැන වට වැඩි හිතන්න ඕනේ. අපි detail කතා කරමු ඉස්සරහට. කොහොමදත් ඔයා මේ විදිහට Android Studio install කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙතන මෙන්න මේ section එකේ file වලට ගිහිල්ලා මෙතන settings වලට යන්න. ඒ ගිහිල්ලා ඔයාට පුළුවන් මෙතන තියෙන plugin කියන section එක උඩ click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාට පුළුවන් මෙතන marketplace කියන tab එක යටතේ ඔයාට මෙතන type කරන්න පුළුවන් Flutter කියලා. මේ විදිහට Flutter කියලා ඔයාලට type කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ වගේ Flutter plugin එක.
තව Flutter සම්බන්ධ තව plugins තියෙනවා. නමුත් මේවා ඉතින් අපේ requirement එකට අනුව වට install කරගන්න පුළුවන්. බලලා detail මේ වගේ මොනවද කරන්න කියන එක ගැන. කොහොමද මෙන්න මේ Flutter කියන plugin එක install කරගන්න මේක ඇත්තටම ඔයාගේ development support එක දෙන්නේ සහ ඔයාට Android Studio පාවිච්චි කරලා ඔයාට ඕන කෙනෙක් Flutter project create කරන්න ඔන්න වගේ කරන environment එක ඔයාට මේ Flutter plugin එක හරහා ඔයාට enable කරලා දෙනවා. ඔයා මේක install කරගත්තට පස්සේ ඔයාගේ Android Studio එක ඔයාට පුළුවන් restart කරගන්න. restart වුණාට පස්සේ ඔයාට පුළුවන් මෙතන file ගිහිල්ලා මෙතන new ගිහිල්ලා ඔයාට පුළුවන් මෙන්න මෙතන මේ අලුතෙන් option එකක් එනවා. new Flutter project කියලා. මුලදී මම හිතන්නේ ඔයා මේක install plugin එක install කරේ නැත්නම් ඔයාට මේ menu එක එන්නේ නැහැ. නමුත් ඔයාට මේ plugin එක install කරාට පස්සේ මේ new Flutter project කියන එක ඔයාට බලා ගන්න පුළුවන්. ඒතර මේක click කළා තමයි අපි Flutter project එක හදන්නේ. කොහොම හිතත් අපි Flutter project එක හදන්න කලින් මම ඔයාලට තවත් දේවල් ටිකක් කියන්න අපේ installation process එකේ වෙන්න ඕන කරන. දැන් අපි Android Studio එක setup කරගත්තා. ඒ වගේම අපි ඒකට අදාළ කරන plugin එකක් දාගත්තා. එතකොට ඊට අමතරව ඇත්තටම ඔයාගේ අපි යමු ආයෙමත් මෙතන එයාලගේ documentation එකට. මේ documentation එකේ මෙතනදී එයාලා කියලා තියෙනවා දේවල් කීපයක්. ඔයා Android Studio මේ විදිහට install කරගන්න කියලා තියෙනවා. හරි. එතකොට මෙතනදී තව දෙයක් මෙතන දෙවෙනි option එක විදිහට එයාලා කියලා තියෙනවා. ඔයා මේ Android Studio install කරගත්තට පස්සේ Android Studio open කරගන්න. ඊට පස්සේ ඔයාගේ Studio setup wizard එකෙන් ඔයා ගියාට පස්සේ ඔයාට පුළුවන් Android SDK එක සහ command line tools ඒ වගේම Android SDK build tool කියන දේවල් ටික install කරගන්න කියලා තියෙනවා. එතකොට ඔයා මේ දේවල් කරන්නේ ඔයා simply Android Studio ගන්න මම මේ විදිහට open කරගන්න මම close කරගත්ත එක. එතකොට මෙතනදී මෙයාලා මේ කියලා තියෙන option එක කරන්න ඔයාට පුළුවන් simply මෙතන යා කියලා තියෙන්නේ මොකද්ද? ඔයාගේ setup wizard එකෙන් ගියාට පස්සේ Android SDK එක open කරගන්න කියලා ඒකේ SDK menu එක open කරගන්න කියලා. එතකොට ඔයාට command line tool එක SDK build tool එක ඔයාට install කරගන්න කියලා කියනවා Flutter development වලට ඔයාට ඒක ඕන වෙනවා කියලා. එතකොට ඔයාට පුළුවන් මේ විදිහට අරගෙන ඔයාට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මෙතන icon එකක් තියෙනවා. මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් වෙයි SDK manage කියලා මෙතන තියෙනවා. එන්නේ ඒක උඩ icon එක උඩ click කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. ඒ window එකේ ඔයාට පුළුවන් SDK tools වලට යන්න ගිහිල්ලා ඔයාට කරන්න තියෙන්නේ මෙතන Android SDK command line tools කියන එක උඩ click කරන්න. විශේෂයෙන් මේ command line tool එක ඔයාට ඕන වෙනවා. එහෙම නැත්නම් ඔයාට සමහර කැතනම් Flutter development Flutter commands run කරනකොට ඔයාට errors එන්න පුළුවන්. ඒක නිසා ඔයා මෙන්න මේ දේවල් ටික ඔයා අනිවාර්යයෙන්ම මේ විදිහට ටික් කරගන්න. එතකොට ඔයාට apply කරන වෙලාවට අහනවා මේ දේවල් install කරන්නද කියලා. ඊට පස්සේ ඔයාට license එකක් පෙන්නනවා. ඔයාට ඒක agree කරන්න ඕන සමහර software install කරනකොට ඔයාට එන license එක වගේ. එතකොට ඒක ඔයා agree කරාට පස්සේ ඔයාට පුළුවන් මේ තියෙන දේවල් ටික ඔයාගේ computer එකට install කරගන්න. හරි. කොහොම වෙතත් අපි ආයෙමත් යමු documentation එකට ගිහිල්ලා බලමු යාලා තව මොනවද කියන්නේ කියලා. හරි. ඒ දේවල් කරාට පස්සේ තියෙන්නේ ඔයාට ඔයාගේ Android device එක setup කරන්න තියෙන්නේ. ඔයා පාවිච්චි කරන්නේ ඔයාගේ device එක නම් Flutter run කරන්න ඔයාට simply පුළුවන් ඔයාගේ develop options ගිහිල්ලා ඔයාගේ device එකේ තියෙන USB debugging enable කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ documentation එකේ තියෙනවා detail කියලා යාලා කියලා තියෙනවා detail instruction මේ documentation එකේ තියෙනවා කියලා ඔයාට ඒක read කරලා බලන්න පුළුවන්. එතකොට Windows operating system එක ඔයා පාවිච්චි කරනවා නම් ඔයාට පුළුවන් මෙතන USB driver install කරන්න. drivers නැතුව සමහරවිට ඔයාගේ device එක detect කරගන්නේ නැතිව USB එක හරහා ඒක නිසා මේක install කරගන්න. ඊට පස්සේ ඔයාට තියෙනවා ඔයාගේ USB cable එක ඔයාගේ computer එකට connect කරන්න සහ ඔයාගේ device එකට connect කරන්න. ඊට පස්සේ ඔයාගේ device එකෙන් අහයි ඒක authorize කරන්න දීලා computer එක. එතකොට ඔයාට ඒක access දුන්නාට පස්සේ ඔයාට device එක කනෙක්ට් කරගන්න පුළුවන් හරියටම ඔයාගේ කම්පියුටර් එකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් ටර්මිනල් එකට ගිහිල්ලා run කරන්න Flutter devices කියන command එක. මම මේක simply ඔයාලට run කරලා පෙන්නන්නම්. මගේ දැනට කනෙක්ට් කරගත්ත device එකක් නැහැ. නමුත් මම මේක run කරලා පෙන්නන්නම්. මෙතන run කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතන පෙන්නනවා two connected device කියලා පෙන්නනවා. Chrome web එකක් තියෙනවා. ඒ වගේම Edge web එකක් තියෙනවා. මෙයා මේව ඇත්තටම detect කරන් තියෙන්නේ. අපි දැන් මෙතනදී දන්නවා අපි කතා කරා අපිට mobile application development වගේම web development එහෙමත් කරන්න පුළුවන් කියලා. මෙයා මෙතන two devices විදිහට එයා detect කරන් තියෙන මගේ web browsers දෙකක් Chrome සහ Edge කියන මගේ web browsers. නමුත් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම Android device එකක් මෙතන නැහැ. නමුත් ඔයා මේක connect කරා නම් USB debugging හරියට configure කරලා නම් තියෙන ඔයාගේ device එකේ. එතකොට ඔයාලට පුළුවන් ඔයාගේ device එක මෙතනදී list වෙනවා බලා ගන්න. ඊට පස්සේ මම ආයෙමත් documentation එකට ගියොත් එහෙම
ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතන තව දෙයක් කියලා තියෙනවා. Flutter ඇත්තට මේක Flutter development වල අපිට Android වල SDK එක ඕන වෙනවා Android development කරන්න. එතකොට එතනදී මෙයාලා කියලා තියෙන දේ තමයි by default එයාලා default SDK location එකේ තියෙන ADB එක තමයි ගන්න කියලා. ඒ කියන්නේ අපි Android development කරනකොට සමහරවිට ඔයා දන්න කෙනෙක් නම් දන්නවා ADB කියන්නේ මොකක්ද කියලා. කොහොමද වීඩියෝ එක දිග වෙන නිසා මම මේ ගැන කතා කරන්න යන්නේ නැහැ. මෙතන මෙයාලා කියලා තියෙන දේ තමයි by default ඇත්තටම ඔයාගේ default Android SDK එකෙන් තමයි ගන්න මේ ඔයාගේ setup එක වෙන වෙලාවට ආවකින් තමයි ADB එක ගන්නෙ. හැබැයි ඔයාලට වෙනත් SDK එකක් ඕන නම් Android SDK එකක් ඕන නම් ඔයාලට ඒක download කරලා ඔයාලට ඒක වෙන තැනක install කරගන්න. ඊට පස්සේ හැබැයි ඔයා එහෙම වෙන SDK එකක් ඔයාලට පාවිච්චි කරන්න ඕනේ නම් ඔයාගේ environment variables වල Android SDK root කියන environment variable එකට අදාළ කරන මේ අලුත් SDK එකේ installation directory එක link කරන්න කියලා මේ විදිහට එලා කියලා තියෙනවා. ඔයාලට වෙනම SDK එකක් පාවිච්චි කරන්න ඕන ඔයාලට මේ step එක follow කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි setup the Android emulator කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයා in case ඔයා device එකක් පාවිච්චි කරන්නේ නැතුව ඔයා emulator එකක් නම් පාවිච්චි කරන්න හදනවා වගේ development වලට ඔයාලට පුළුවන් මෙන්න මේ තියෙන steps follow කරන්න. මෙතන මම simply ඔයාලට කියලා දෙන්නම් කොහොමද emulator එකක් හදාගන්නේ කියලා. එතකොට ඔයාලට පුළුවන් ඔයාලට කැමති විදිහට emulator හදාගන්න. මම open කරගන්න Android Studio. මේ Android Studio එකේම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මෙතන තියෙනවා icon එකක් AVD Manager කියලා. ඔයා ඒක උඩ click කරොත් එහෙම ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙලා එනවා. එතකොට මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේ තියෙන දැනට මම create කරලා තියෙන emulators. නමුත් ඔයාලට මෙතන create virtual device කියන button එක click කරලා ඔයාලට පුළුවන් අලුත් එකක් හදාගන්න. එහෙම නැත්නම් ඔයා මේක open කරනකොටම ඔයාගේ මේ device නැත්නම් ඔයාට මෙතන icon එකක් වැටිලා මෙතනදී button එකේ මෙන්න මේ create virtual device කියන icon button එක මෙන්න මෙතන ඔයාට happy වෙයි. එතකොට ඔයාලට පුළුවන් simply ඒක උඩ click කරන්න. ඔයා මේක උඩ click කරාට පස්සේ මෙතනදී ඔයාගෙන් අහනවා මොන කැටගරි එකද ඔයා මේක මේ අදාළ කරන device එක හදන්නේ කියලා. මම මෙතනදී select කරගන්නේ මේ කැටගරි. එතකොට මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි එක mobile devices මේ විදිහට යාලා list කරලා තියෙනවා. කොහොම වෙතත් ඔයා මෙතන device එක select කරනකොට ඔයා දැනගන්න ඕන දේ තමයි ඔයාට ඕන screen size එක මොකක්ද, ඒ වගේම resolution එක මොකක්ද කියන එක, ඒ වගේම screen density එක කීයද කියන එක මෙතනදී ඔයාලට detail බලා ගන්න පුළුවන්. ඔයාට simply මෙහෙම කැමති device එක select කරලා මේක හදලා බලන්න පුළුවන්. නමුත් ඔයා විශේෂයෙන්ම දන්නවා නම් ඔයා develop කරන්න හදන්නේ මෙන්න මේ screen sizes වලට කියලා ඔයාට ඒ අදාළ කරන device එකක් මෙහෙම select කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කෙලින්ම මෙතන new hardware profile කියන එක click කරලා ඔයාලට කැමති විදිහට custom device එකක් හදාගන්නත් පුළුවන්. මෙතනදී ඔයාලට කියන්න දෙන්න පුළුවන් device එකට name එකක්, ඒ වගේම ඔයා මොකක්ද මේ device එකේ category එක කියලා කියන්න පුළුවන්. ඒ වගේම screen size එක කීයද, resolution කොහොමද, එතකොට RAM එක කීයක් දෙනවද ඔයා device එකට කියන මේ හැම option එකක්ම ඔයාලට මෙතන තියෙනවා select කරගන්න. ඒ වගේම ඔයාගේ device එක මේ portrait landscape support කරනවද, ඒ වගේ බලා ගන්න පුළුවන්. ඊළඟ මේ sensor සම්බන්ධ මොනවා හරි කරනවා නම් ඒවා enable කරගන්න එක, ඒ වගේ කියන දේවල් ඔයාට select කරගෙන ඔයාලට පුළුවන් custom profile එකක් හදාගන්න. එතකොට මෙතෙන්ට ඔයා මොනවා හරි එහෙම අපි දුන්නොත් එහෙම my device කියලා උදාහරණයක් විදිහට ඔයාට මේක finish කරාට පස්සේ my device කියන එක මෙන්න මෙතනට ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ list එක ඇතුළේදී. එතකොට මෙතනදී උදාහරණයක් විදිහට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් ඔයා හදපු configuration එක. ඊට පස්සේ ඔයා custom එක ගන්න හැදී ඔයාට ඒක select කරලා ඔයාට next යන්න පුළුවන්. ගිහිල්ලා ඔයාට select කරන්න පුළුවන් ඔයා download කරගත්ත operating system එක. ඔයාට මෙතනට ආවට පස්සේ ඔයාට මෙතනදත් පෙන්නනවා operating system ටික. ඊට පස්සේ ඔයාට මෙතනදී පුළුවන් කැමති OS එකක් download කරගන්න. මෙතනදී ඔයා download කළා නැත්නම් ඔයාට simply download එක උඩ click කරන්න. එතකොට ඔයාට download වෙන wizard එක open වෙයි. ඒක complete වෙනකන් ඉඳලා ඔයාට පුළුවන් OS එක select කරලා ඉස්සරහට යන්න. එතකොට ඔයා දැනට මගේ තියෙන්නේ මෙතනදී R එක. මම ඒක select කළා. මම මෙතනදී next කරොත් එහෙම මට ඒ OS එක නැත්නම් Android 11 එක පාවිච්චි කරලා මගේ මෙන්න මේ අදාළ කරන වෙන device එක setup වෙනවා. කොහොම වෙතත් ඔයා ඒක complete කරාට පස්සේ ඔයා ඒ complete කරන device එක ඔයාලට මෙතෙන්ට එනවා. ඔයා දාපු නමත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එක එනවා. මට ඕනේ නම් මේ emulator එක open කරගන්න ඔයාලට simply පුළුවන් මෙන්න මේ play button එක උඩ click කරන්න. ඒක උඩ click කරාට පස්සේ ඔයාට ඔයාගේ emulator එක open වෙලා එනවා. මෙතනදී මගේ ADB වල ගැටලුවක් තියෙන එක නිසා තමයි මේ message එක ආවේ. නමුත් ඔයාට මේ message එක එන්නේ නැතුව ඒක ගැටලුවක් වෙන්නේ නැහැ.
ඒක එහෙම ඉෂුව එකක් තියෙනවා නම් ADB setup එකේ අපිට පුළුවන් ඒක check කරලා බලලා ඒ issue එක fix කරගන්න. මොන හරි වට එහෙම ගැටලුවක් ආවොත් අපි message එකක් දාන්න. එහෙම නැත්නම් අපේ comment section එකේ comment කරන්න. අපි help කරන්නම් කොහොමද ඒක resolve කරන්න කියලා. දැනට ඔයාලට මේක පෙන්වන්න ඕන නිසා මම මේක ඉස්සරහට මේ විදිහට කරගෙන යනවා. ඊට පස්සේ ඔයා මේ විදිහට ඔයාගේ device එක open කරගත්තට පස්සේ ඔයාගේ configuration අනුව ඔයාලට device එක මේ විදිහට බලා ගන්න පුළුවන් මේ screen size එකත් එක්ක. ඊට පස්සේ ඔයා දැනටමත් emulators එකත් එක්ක වැඩ කරලා තියෙනවා නම් ඔයාලට කිසි ගැටලුවක් නැහැ. නමුත් පාවිච්චි කරලා නැත්නම් emulators මම simply explain කරන්නම්. ඇත්තට මේක සාමාන්‍ය mobile app device එකක් වගේම තමයි. ඔයාට Android මේ වගේ අපි select කරගත්ත OS එක මේ විදිහට රන් වෙනවා. ඔයාට පුළුවන් සාමාන්‍ය Android device එකක් වගේ ඔයාට මේක operate කරන්න පුළුවන්. මේ විදිහට ඔයාට default software ටික තියෙනවා. එතකොට ඒ වගේම තමයි ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් way මේ sections වෙන වෙනම තියෙනවා. සාමාන්‍ය ඔයාගේ mobile device එක වගේම තමයි. ඔයා මේ දෙයට අලුත් නම් ඔයාට පුළුවන් මේක පොඩ්ඩක් බලන්න. ඇත්තටම Android device එකක් වගේම තමයි. කිසි ගැටලුවක් නැහැ. හරි. ඔයා මේ විදිහට device එක setup කරගත්තට පස්සේ එහෙම නැත්නම් emulator එක හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ ෆයිල් වල තියෙන new වල තියෙන new Flutter project කියන එක select කරලා ඔයාට පුළුවන් ඔයාගේ පළවෙනි Flutter project එක හදාගන්න. ඒක හදාගන්නකොට ඔයාට කරන්න තියෙන්නේ මෙතන ඔයාට පුළුවන් Flutter application select කරන්න. ඔයා Flutter plugin develop කරනවා නම් ඔයාට මේකට යන්න පුළුවන්. අපි මේ ගැන ඉස්සරහට කතා කරමු detail. මොකද අපි advanced මට්ටමට ගම් Flutter ගැන කතා කරනවා. ඒතර අපිට පුළුවන් native plugin එහෙම හදාගන්නේ කොහොමද කියලා කතා කරන්න ඉස්සරහට. කොහොමදත් අපි දැන් හදාගන්න හදන්නේ Flutter application නිසා ඔයාට මේක select කරගන්න පුළුවන්. කරලා ඔයාට next යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට දෙන්න පුළුවන් මෙතනට ඔයාගේ project එකේ name එක. ඒ වගේම ඔයාට මෙතන select කරන්න පුළුවන් Flutter SDK එකේ path එක මොකක්ද කියලා. ඔයාට මතකද අපි ඒක locate කරේ F drive එකේ Flutter කියන folder එක ඇතුලේ තමයි අපේ Flutter SDK එක තියෙන්නේ. ඒක නිසා මම ඒක මෙතෙන්ට දීලා තියෙනවා. ඒ වගේම ඔයාට පුළුවන් මෙන්න මෙතන project location එක තියෙන තැන ඔයාට පුළුවන් ඔයාගේ project එක save වෙන්න ඕන කරන location එක select කරලා දෙන්න. ඊට පස්සේ ඔයාට ඔයාගේ simply ඔයාට description එක add කරන්න පුළුවන් ඔයාගේ application එක සම්බන්ධව. ඒ දේවල් ටික add කරාට පස්සේ ඔයාට පුළුවන් next කියන button එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාගෙන් අහනවා package name එක මොකක්ද කියලා. මෙතනදී ගොඩක් වෙලාවට ඔයාට website එකක් වගේ තියෙනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ website එක අපි උදාහරණයක් විදිහට හිතමු example.com කියලා. එතකොට ඔයාට පුළුවන් com.example කියලා දෙන්න සහ ඔයාට පුළුවන් ඔයාගේ project එකේ නම මෙතනට දෙන්න. මම පොඩි දේවල් ටිකක් ඔයාට ඉගෙන කිව්වේ. නමුත් ඔයාට පුළුවන් package name එක ඔයාට කැමති විදිහට name කරගන්න. කරාට පස්සේ ඔයාලා මෙතන finish කරන්න පුළුවන්. finish කරාට පස්සේ ඔයාට create වෙනවා මෙන්න මේ වගේ project එකක්. මම දැනට දීලා තියෙන test project කියලා. එතකොට මෙන්න මේ විදිහට open වුණාට පස්සේ ඔයාට හම් වෙනවා මෙන්න මේ project එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මේක expand කරාට පස්සේ මෙතන lib folder එක ඇතුලේ main.dart කියලා file එකක් තියෙනවා. අන්නේ file එක තමයි මම මේ open කරගෙන ඉන්නේ. එතකොට මේ file එක automatically generate වෙන වෙලා එනවා අපිට පළවෙනි project එක හදනකොට simple application එකක් විදිහට demo app එකක් විදිහට. එතකොට මේකදී ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද basic demo app එක හැදිලා තියෙන්නේ කියලා Dart වලින් මේ Flutter application එක. ඔයාට මේ application එක දැන් ඔයාගේ emulator එකේ run කරගන්න පුළුවන්. ඒක කරන්න ඔයාලට කරන්න තියෙන්නේ simply ඔයාලට මෙන්න මේ drop down එකෙන් select කරන්න පුළුවන් ඔයාගේ device එක මොකක්ද කියලා. ඒක select කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ play button එක උඩ click කරන්න. මේ play button එක උඩ click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ වගේ console එකක් open වෙලා එනවා. මෙතන මම emulator එක මෙතන open කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ sample application එක මෙහෙම ඔයාලට open වෙලා එනවා. එතකොට මේකේ ඔයා මෙන්න මේකේ functionalities තියෙන අතර මෙන්න මේ plus එක click කරනකොට මේ මෙතන increment එකක් වෙන්න තමයි යාගේ default functionalities තියෙන්නේ. කොහොමදත් ඔයාලට පුළුවන් මේක customize කරලා ඔයාට කැමති විදිහට feature development start කරන්න. මම දැනට ඔයාලට simple update එකක් කරලා පෙන්නන්නම් කොහොමද මේ update ඇත්තට මේ changes වෙන්නේ කියලා. නමුත් අපි ඉස්සරහට කතා කරමු. අපි Dart ගැන කතා කරාට පස්සේ අපි Flutter ගැන කතා කරනවා. එතනදී ඔයාලට පුළුවන් Flutter බේසික්ම දේවල් ඉඳන් ඇඩ්වාන්ස් මට්ටමට එනකම්ම ස්ටෙප් බයි ස්ටෙප් ඉගෙන ගන්න. මම දැනට ඔයාලට මේකට පොඩි ටෙක්ස්ට් චේන්ජ් එකක් කරලා පෙන්නන්නම්. මේ කියන එකේ කොහොමද ඒ දේවල් ටික වෙනස් වෙන්නේ කියලා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා Flutter demo home page කියලා. එතකොට ඔයාලට පුළුවන් මෙතනට ඕනනම් මේ වගේ කැමති ටෙක්ස්ට් එකක් දෙන්න. ඔයාලට මේක චේන්ජ් කරලා බලන්න ඕන නිසා මෙතනදී මම වෙනස් කරන්න හදන මෙන්න මේ ටයිටල් එක මම මෙතනට දෙනවා උදාහරණයක් විදියට මෙන්න මේ වගේ ටයිටල් එකක් දීලා මම මේක සේව් කරනවා. මේක සේව් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී ඔයාලට පොඩි ටෝස්ට් එකක් ආවා රීලෝඩින් කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන රියල් ටයිම් ඒක අප්ඩේට් වුණා. එතකොට ඔයාලට තේරෙනවා ඇති ඔයා මෙතන කරන චේන්ජ් එකක් කරන වාරයක් ගානේ
මෙතන ඔයාට මේ චේන්ජ් එක බලා ගන්න පුළුවන්, ඒ UI අප්ඩේට් එක බලා ගන්න පුළුවන්. hot reloading කියන concept එක පාවිච්චි කරලා එයාලා ඒ වගේ අපිට productive development කරන්න එයාලා support එක දීලා තියෙනවා. අපි පළවෙනි වීඩියෝ එකේදී කතා කරා වගේම එයාලා මෙතනදී අපිට ඒ වගේ features දීලා තිනවා අපේ development fast කරලා අපිට ඕන විදිහට වැඩේ කරගන්න. හරි, අපි මෙතනදී කතා කරා කොහොමද Android Studio setup කරගෙන අපේ Flutter application එක run කරගන්නේ කියලා. මම දැන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද VS Code හරහා මේ application එක run කරගන්නේ කියලා. මොකද මම හිතනවා ගොඩක් වෙලාවට ඔයාලා ආස වෙන්න පුළුවන් VS Code හරහා code කරන්න. එහෙම වුණොත් ඔයාට මේ විදිහටම ඔයාට පුළුවන් VS Code වලිනුත් මේ code changes කරලා ඔයාට ඕන කරන විදිහට Flutter development කරගෙන යන්න. මම දැනට මේක මේ විදිහට stop කරගන්නවා. තාම Android Studio close කරගන්නවා. නමුත් මගේ emulator එක මම මේ විදිහටම තියාගන්නවා. මොකද VS Code වලින් මම run කරනකොට මට මෙතන changes බලා ගන්න ඕන නිසා. දැන් මම open කරගන්නවා මගේ VS Code එක මේ විදිහට open කරගෙන මම මෙතනදී මේ විදිහට මම file ගිහිල්ලා open folder දෙනවා. open folder දීලා මම dart වල project වල තමයි මගේ test project එක තියෙන්නේ. මම ඒක select කරගන්නවා මේ විදිහට. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් මේක තමයි අපි Android Studio වලින් හදාගත්ත project එක. එතකොට මේ project එකේ අපි lib වල main dart file එක තිබ්බ මේ විදිහට. මේක තමයි අපේ තිබුණ dart file එක. එතකොට මේක run කරගන්න ඔයාට ක්‍රම කීපයක්ම තියෙනවා. ඔයාට එක දෙයක් තමයි ඔයාට පුළුවන් මෙතන extensions වලට ගිහිල්ලා ඔයාට පුළුවන් පළවෙනි එක තමයි ඔයාගේ dart development කරන්න ඔයා VS Code වලින් කරන්න කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන් dart කියලා search කරන්න. එතකොට ඔයාට එනවා මෙතන plugin එකක් dart language support එකක් කියන මෙන්න මේ plugin එක එනවා. එතකොට මෙතන ඔයාට බලා ගන්න පුළුවන් මේ ratings තියෙන හොඳ ratings තියෙන මේ වගේ plugin එකක්. එතකොට ඔයාට ඒක install කරගන්න පුළුවන්. ඒක install කරලා මෙතන documentation එක ඔයාට පුළුවන් කියලා බලලා මොනවද තියෙන features කියලාත් බලන්න. මම දැනට මේකේ theme එක පොඩ්ඩක් update කරගන්නවා. මේ වගේ එතකොට ඔයාලට ටිකක් පැහැදිලිව බලා ගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ තව දෙයක් තමයි ඔයා Flutter development කරන්න ඕන නිසා ඔයාලා VS Code වල ඔයාලට පුළුවන් Flutter කියලා type කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ Flutter කියන extension එකත් install කරගන්න. ඊට පස්සේ ඒක install කරගත්තට පස්සේ ඔයාලා simply මෙතන කියලා තියෙනවා කොහොමද ඔයාගේ program එක run කරගන්න. එතකොට තව අනිත් features මොනවද කියලාත් එයාලා මෙතනදී කියලා තියෙනවා. හරි, මේ දේවල් ටික ඔයා ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ කොහොමත් ඔයා Flutter SDK එක සහ Dart SDK එක වගේ environment variable වලට දාලා ඔයා link කරගෙන ඔයාගේ setup එක දැන් complete කරලා තියෙන. ඒක නිසා ඔයාලා simply මේ project එක run කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනට ඇවිල්ලා ඔයාට පුළුවන් මෙන්න මෙතනද තියෙනවා start debugging කියලා button එකක්. ඔයා මේක press කරොත් එහෙම ඔයාට මෙන්න මේ වගේ debugging menu එකක් එනවා. ඊට පස්සේ මෙතනින් මේ විදිහට වැටෙනවා launching කියලා Android Studio වල ඔයාලට දැක්කා වගේම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතන මෙන්න මේ විදිහට open වෙලා එනවා ඔයාගේ project එක. එතකොට මම මේ විදිහට emulator එක open කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතන emulator එකේ අපේ project එක open වෙලා එනවා Android Studio වලින් කරා වගේම. එතකොට මෙතනදී ඇත්තටම debugging on වෙලා තියෙන්නේ. debugging on වෙනවා ඇත්තටම debugging කියන්නේ මොකක්ද කියන එක ගැන අපි ඉස්සරහට කතා කරමු. සමහරවිට ඒක සම්බන්ධව නොදන්න කෙනෙක් ඉන්නවා වෙන්න පුළුවන්. ඔයා ඒකට අලුත් කෙනෙක් වෙන්න පුළුවන්. ඩිබග් කරන එක හරහා අපිට ගන්න පුළුවන් දේවල් මොනවද කියන එක අපි ඉස්සරහට කතා කරමු. ඒ වගේම තමයි තව මෙයාලගේ තියෙනවා අපිට පුළුවන් අපි රන් කරන ඇප් එක ඉන්ස්පෙක්ට් කරන්න ඕන කරන ෆීචර්ස් පවා Flutter දීලා තියෙනවා. අපි ඉන්ස්ටෝල් කරගත්ත එක්ස්ටෙන්ෂන්ස් වලදී අපිට ගන්න පුළුවන් මේ වගේ දේවල්. සහ මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙහෙම අපි UI එහෙම කරනකොට ඒ වගේ තියෙන ඩීටේල් බලා ගන්න පුළුවන් වෙන විදිහට මේ ඉන්ස්පෙක්ට් එහෙම අපිට විජෙට් ඉන්ස්පෙක්ට් එහෙම පාවිච්චි කරන්න පුළුවන්. කොහොමද අපි මේ ගැන ඩීටේල් ඉස්සරහට කතා කරමු. මට පෙන්වන්න ඕනේ ඔයාලට සිම්පල් setup එකක් VS Code වල. කොහොමද අපි මේක VS Code හොඳටම කස්ටමයිස් කරගෙන අපිට ඕන කරන විදිහට ඕන කරන එක්ස්ටෙන්ෂන් දාගෙන අපේ Flutter development speed කරගන්නේ කොහොමද කියන එකත් අපි කතා කරමු. මම හිතනවා ඔයාට මේ දේවල් හොඳට හුරු වුණාට පස්සේ ඔයාට ඔයාගේ development ඉක්මනින්ම කරගන්නත් පුළුවන්කම ලැබෙවි. සහ ඔයාට මේ තියෙන features වලින් ඔයාට ලොකු advantage එකක් ගන්නත් පුළුවන්. ඔයාගේ productivity වැඩි කරගන්නත් පුළුවන්. කොහොමද මට ඕනේ ඔයාට simply කියලා දෙන්න කොහොමද මේකත් පාවිච්චි කරන්න කියලා. හරි, දැන් අපි කතා කරා කොහොමද Flutter SDK එක install කරන්නේ, සහ Dart SDK එක install කරගන්නේ කොහොමද, ඒ වගේම Android Studio setup කරගන්නේ කොහොමද, ඊට පස්සේ Flutter sample project එක හදාගන්නේ කොහොමද, emulator එකක් හදාගන්නේ කොහොමද, සහ VS Code වලින් අපි කොහොමද ඒ setup එකම අහපව run කරන්න කියන එකත් අපි කතා කරා.
එතකොට මෙන්න මේ දේවල් ටික මම හිතනවා ඔයා හොඳට ආපහු මේ වීඩියෝ එක බලලා තේරෙන්නේ නැත්නම් තියෙනවා නම් ආයෙත් බලලා පුළුවන් තේරුම් ගන්න උත්සාහ කරන්න. තේරෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. අපිට පුළුවන් ඔයාලට උදව් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අපේ WhatsApp group එකට මැසේජ් එකක් දාලා වෙලා අපෙන් ප්‍රශ්න අහන්න. එතකොට ඒකෙදිත් අපිට පුළුවන් ඔයාලට උදව් කරන්න කොහොමද මේ දේ කරන්න කියලා ඉගෙන ගන්න. හරි. මම හිතනවා ඔයාලට මේ දේ පැහැදිලි ඇති කියලා. ඔයා හිතනවා නම් මේ වීඩියෝ එක අනිත් අයටත් වැදගත් වෙයි කියලා ඔයාලට පුළුවන් අපේ වීඩියෝ එක ෂෙයා කරන්න අනිත් අයත් අතර. ඒ වගේම ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ series එකේදී අපි උත්සාහ කරන්නේ ඔයාලට මුල ඉඳලම ඇඩ්වාන්ස් මට්ටමට එනකම් හැම දෙයක්ම කියලා දෙන්න. ඒක නිසා step by step අපි යන්නේ. ඔයා හිතනවා නම් තව improvements හෝ ඔයාගේ suggestions මොනවා හරි තියෙනවා නම් ඔයාලට පුළුවන් අපිට ඒ දේවල් අපිත් එක්ක share කරගන්න. එතකොට අපිට පුළුවන් ඒ විදිහට ඒ දේවල් apply කරලා අපිට ඊළඟ videos prepare කරන්න. හරි. අපි එහෙනම් ඊළඟ වීඩියෝදී කතා කරමු කොහොමද simple data application එකක් හදාගන්නේ. සහ අපේ dart program එක run කරලා අපිට ඕන කරන විදිහට output එක ගන්න කොහොමද සහ මොනවද dart වල තියෙන concept අපි ඉගෙන ගන්න විශේෂයෙන්ම ඉගෙන ගන්න ඕන මොනවද කියන දේවල් ගැන අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න ගමු. හරි. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. notification bell icon එක click කරලා තියාගන්න. මොකද අපි ඊළඟට දාන වීඩියෝ එක ඔයාට ඉක්මනින්ම බලා ගන්න පුළුවන් එහෙම වුණොත් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. ඔයාට සුබ දවසක්.